නේද පුතේ මං ගෙදර වැඩ එහෙම දුන්නද ඒක? 16 දෙක අභ්‍යාසය දුන්නා. 16 දෙක අභ්‍යාසය 16 දෙක 24 දෙක 24 දෙකේ ගණන් ගොඩක් අරනේ. කියන්නේ ජ්‍යාමිතිය කොටස් වල ඕ නෑ ජ්‍යාමිති කොටස් වල නෙමෙයි ජ්‍යාමිති අද සාමාන්‍ය පාඩම් යන්නේ. මේකේ මිශ්‍ර අභ්‍යාසය ඔයගොල්ලන්ට මම හදන්න දුන්නද? 24 දෙකේ අන්තිම ගානේ මිශ්‍ර අභ්‍යාසය කරන්න දී. 9 වෙනි ගානේ මිශ්‍ර අභ්‍යාසයනේ. ඔයගොල්ලෝ ඒකේ මට මතක හැටියට 3 වෙනි ගානේ 4 වෙනි කොටසත් ඇහුවේ ඕක නේද? තුනේ ගුණාකාර නොවන සංඛ්‍යාවල එකතු. ඒකේ 3ත් 5ත් ඒක ගන්නේ 5ත් 177ට සේරම සංඛ්‍යා ටික අරගෙන. ඒකෙන් තුනේ ගුණාකාර ටික එකතු අරගෙන ඒක අඩු කරලා right hari අපි මේ ඒ ගණන් ටික කතා කරමු කතා කරනකම් මම ඒ ගණන් ටික කතා කරන්නම් ලියා ගන්න මාතෘකාව විජය අසමානතා විජය අසමානතා विजीय असमानता के जगत x दान 3 विशालයි 5 असमानताවය විසඳන්න x ධන 3 සමානයි විශාලයි 5 අසමානතාවය විසඳන්න right පළවෙනි ප්‍රශ්නය x නිකිලමය විසඳුම් කුලක එළියා දක්වන්න. x නිකිලමය විසඳුම් කුලක විසඳන්න ඊට පස්සේ විසඳන්න කියලා කියන එකේ ඔය මේක විසඳන්න කොහොමද? මෙන්න මේ විදිහට විසඳන්න ඕන. x ධන 3 නැති කරන්න මෙතෙන්ට අපි ඍණ 3ක් ගෙනත් දාන්න ඕන. පහෙනුත් 3ක් අඩු කරන්න ඕන. මෙහා පැත්තේ 3 නැති කරන්න ඉතින් ඍණ 3ක් ගෙනත් දැම්මා වගේම අපි මෙහා පැත්තේ 5 තියෙන පැත්තට ඍණ 3ක් ගෙනත් දාන්න ඕන. අර එහා පැත්තට ගත්තේ මෙහා පැත්තට කරන්න ඕන. අසමානතාව විසඳි අපේ concept එක ඒක. දැන් මේක හැදෙනවා අපිට x විශාලයි 2 මෙන්න අසමානතාවය විසඳුම් කියන්නේ ඔක. රෝමන් නම්බර් 2 x නිකිලමය විසඳුම් කුලකයේ යා දක්වන්න කියලා. x එක ගත හැකි නිකිලමය විසඳුම් තමයි 3 මේකට විසඳුමක් ඇටියට තියෙනවා 4 5 6 මේක ඉවර වෙන්නේ දෙකටම ඊට එහා තියෙන විසඳුම ඕන එකක් ගන්න පුළුවන්කමක් තියෙනවා. ඒකට x නිකිලමය විසඳුම් කුලකයේ ඕක. ඊළඟ එක මම ඉතින් ලියාගෙන ඉන්නකෝ
හරි ඊළඟ එක ලියා ගන්න නිකලමේ විසඳුම් කුලකයේ සංඛ්‍යා රේඛාවක් මත දක්වන්න. නිකලමේ විසඳුම් කුලකයේ සංඛ්‍යා රේඛාවක් මත දක්වන්න. එතකොට මේ අපි ලබාගත්තු නිකලමේ විසඳුම් කුලකයේ සංඛ්‍යා රේඛාව මත දක්වන්න ගන්න. එතකොට මේ රේඛාව ඇන්ත සංඛ්‍යා රේඛාවක් කියන ගන්න සාමාන්‍ය සංඛ්‍යා රේඛාවක්. බිඳුව දා ගන්න පුළුවන් මේකේ. බිඳුව දා ගන්න බැයි නම් එහාට ඒටි අදාළ කැලේ ගත්තට ප්‍රශ්නයක් නැහැ. 1 3 4 3 විසඳුමක්. එතකොට 3 තියෙන තැන මේක තියත් අද කොටුවක් කරන්න ඉන්න. 4 විසඳුමක්. 5 විසඳුමක්. 6 විසඳුමක්. මේ ආකාරයට ඒ තිත් උඩ තදින් සලකුණු කරලා ඒක පැහැදිලිව එන හැටි සලකුණු කරලා මේක සාමාන්‍යස ලියන්න නිකල ලියන්න කිව්වහම මේ කීයක් විතර ලියන්න ඕනේද? 3ක් 4ක් ලිව්ව නැහැද? ඊට පස්සේ තිත් ටික දාලා කොයි පැත්තටද යන්නේ කියලා පෙන්නන්න. සර් ඔව් කියන්න බෑ. සර් මෙතන සංඛ්‍යා රේඛාස 6ට වෙනකම් විතරනේ සර් දීලා තියෙන්නේ. එතනින් ඔව්. එහාට ලිප්පත් කමක් නැහැ නේ සර්. එතනින් එහාට තිබ්බත් කවන්නේ ඕන්න අවශ්‍ය නැහැ. සාමාන්‍ය සංඛ්‍යා 3ක් 4ක් වගේ ප්‍රමාණයක් මාක් කරපම ඒගොල්ලෝ දන්නවා කොයි පැත්තටද මාක් වෙගෙන යන්නේ කියලා දන්නවා. හරි සර්. right. ඊළඟට ලියා ගන්න එක කියන 5යි x විශාල හෝ සම 20 අසමානතාවය විසදා විසඳුම් සංඛ්‍යා රේඛාවක් මත දක්වන්න. එතකොට දැන් විසඳුම් කියලා මේක අතර නැහැ විසඳුම් කියලා කියන්නේ. විසඳුම් සංඛ්‍යා රේඛාවක් මත දක්වන්න. මේකට උත්තර ගන්න නම් ඍණ 5x බෙදෙන්නට ඕන ඍණ 5න්. ඒකට 20ක් බෙදෙන්නට ඕන
ඍණ 5. උනට පේනවා මම මේකේ මැද තියෙන සලකුණ දාලා නැහැ. සලකුණ මේකේ අන්තර්ගත කරලා නැහැ. සලකුණ දාන්න නැතුව තමයි ඔය දේවල් ටික කරලා තියෙන්නේ. හොඳින් මතක තියාගන්න x අඩංගු පදය ඍණ සංඛ්‍යාවකින් බෙදුනොත් අනිවාර්යයෙන්ම අසමානතාවයේ දිශාව එම මොහොතේම මාරු වෙන්න ඕනේ. ඕගොල්ලෝ ඔය ස්ටෙප් එකේ මාරු කරන්නේ නැතුව උත්තරයට මාරු කරන එක වැරදි. ඔය ස්ටෙප් එකේම මාරු වෙන්න ඕනේ. දැන් මෙතන අපිට එනවා x කුඩා හෝ සම ඍණ 4ක්. එතකොට x කුඩා හෝ සම ඍණ 4. ඍණ 4ට වඩා යා ගේ කුඩා යුතු නැත්තම් බිඳුව ඍණ 1 ඍණ 2 ඍණ 3 ඍණ 4 ඍණ 5 කියලා දාලා ඍණ 4 කියන තැන තදින් අඳුරු කරන්න. මොකද ඍණ 4ත් මේකට විසඳුම් වලට අයිති. නැත්තම් කරන්නේ අපි මේක අඳුරු කරන්නේ නැති බෝඩ් එකක් තියෙනවා. අයිති සමාන තියෙනින්ද අයිති හැබැයි ඍණ 4ට වඩා අඩුයි. එතකොට මෙන්න මේ ප්‍රදේශය අපි අඳුරු කරලා පෙන්නනවා. right? පැහැදිලිව පේන හැටියට අඳුරු කරලා. මේක සටහන් කරගන්න. මේක සටහන් කරගත්තෙන් පස්සේ ඔයගලන්ගේ පහක් දැක්කන එකේ අසමානතාවය විසඳන්න කියලා ගානක් තියෙනවා. ඒකේ ගණන් ටික සේරම කරන්න ඕන. දෙවෙනි ගානේ 1 3 5යි මාසය කරන්න කිව්වේ සර් මේ ගානේ සර් ඍණ 5ත් පාට වෙනවද සර්? ඔව් ඍණ 5යි තියෙන්නේ. මාසය කරන්න කිව්වේ පුනරීක්ෂණ අභ්‍යාස පළවෙනි ගානේ කොටස් සේරම දෙවෙනි ගානේ 1 3 5යි තුන්වෙනි ගානේ කොටස් තුන්වෙනි ගාන හතරවෙනි ගාන හා පස්වෙනි ගාන ආරක්ෂා කරගෙන පළවෙනි එක x ධන 4 11 විසඳන්න කියලා විතරයි තියෙන්නේ. ඍණ 4 x විශාලයි 7 y ධන 3 විශාලෝ සමයි බිඳු y ධන 3 ඍණ 3 බිඳුව ඍණ 3 y විශාලෝ සමයි ඍණ 3 තුන්වෙනි කොටස p ඍණ 5 කුඩායි 2 p කුඩායි 7 4 p ඍණ 3 විශාල ඍණ 1 p ඍණ 3 ධන 3 ඍණ 1 ධන 3 p විශාලයි ධන 2 right මේ පළවෙනි ගණන් ටික බලන්න හදද කියලා ඔයගොල්ලන්
මම පොඩි වෙලාවක් තියන්න මේක හරියට බලන්න මේ පියවර ওই විදිහටම තියාගන්න නැත්නම් මේ සංඛ්‍යා මාරු කරලා උත්තර ගත්තා කියලා තියන්න එපා එමත් හදන්න එපා මේ විදිහට දෙපැත්තෙන් අඩු කරලා හදන්න පස්වෙනි ගාන ඒ ධන 5 කුඩා හෝ සම 1 ඒ ධන 5 ඍණ 5 ඍණ 5 ඒ කුඩා හෝ සමයි ඍණ 4 6 5යි y 12 5යි y බෙදීම 5 12 බෙදීම 5 y කුඩායි 2යි 5න් 2 7 ඍණ 2යි x විශාල හෝ සම 10 ඍණ 2යි x බෙදීම ඍණ 2 බෙදීම ඍණ 2 මම කිව්වා මේක දාන මොහොතේම ඔයගොල්ලෝ අස්මාතා දිශා මාර්ගය x කුඩායි හෝ සමයි ඍණ 5 ඍණ 3යි ඍණ 9 දැන් අස්මාතා දිශා මාර්ගයෙන් y විශාලයි 3 තාත්තට මිශ්‍ර භාගයක් කළාම තියන්න ඕනද සර් 6 වෙනි එක? මිශ්‍ර භාගයක් කරලා තියෙනක හොඳයි පුතේ ඉස්සරහට ඔයගොල්ලන්ට දේසි භාගයක් මම මේ දශම වලට යන්න එපා දශම අවශ්‍යම තැන් වලදී අරන්න දශම වලට යන්න එපා දැන් මේ වගේ ගානකද සර් අපිට මේ අර අසමානතා මාරු කරන්න දුන්නොත් කීයද අපරාස ලක්ෂිතවා කියපුවක පැහැදිලි වුණේ නැහැ මට සර් අපි මේ වගේ ගානකද සර් අසමානතා මේ විසඳුම් වද්දි මේ මාරු කරන්න ඕනනේ සර් දෙපැත්තට දිශාව මාරු කරන එක ඔව් එතකොට සර් පෙරදිලා හරි අපිට මාරු කරන්න බැරුව ගියොත් ලකුණු කැපෙනවද සර් ඔව් අනිවාර්යයි ඒක වැරදිනේ වැරදි විසඳුමක් ඒ කියන්නේ ලොකු වැරද්දක් ඒක අපි මේකේ 9 වෙනි ගානට යමු ඍණ 2x යට 3 විශාලයි 6 මේක පියවර හැටියට යන්න ඒක ලේසි ඔයගොල්ලන්ට පළවෙනි පියවර 3ෙන් වැඩි කරන් ඉන්න දෙපැත්ත ඍණ 2x මෙතනින් එන 18ක්
යා බෙදන්න ඕන ඍණ දෙකේ. දැන් දිශා මාරු කරන්න. x කුඩායි ඍණ 9. අපි අසමානතාවයේ සටහන් මේ විසදලා සියලු මාර්ගයන් සංඛ්‍යා රේඛාව නිරූපණය කරන්න කියලා. ඒක දෙවෙනි ගානේ පළවෙනි කොටස. x ධන 3 විශාල හෝ සමයි 1. x ධන 3 ඍණ 3 විශාල හෝ සමයි 1 ඍණ 3. x විශාල හෝ සමයි ඍණ 2. x ඍණ 2කට වඩා විශාල හෝ සමයි. සියලුම විසඳුම් නිරූපණය කරන්න කියලා තියෙන්නේ. ඍණ 3 ඍණ 2 ඍණ 1 බිංදුව 1. ඔයගේ අගයන් කීපයක් මාක් කරලා එතකොට මේක ඍණ 2ත් විසඳුමට අදාළයි. ඍණ 2 පැහැදිලිව තද රවුමකින් තියෙන්න ඕන. හින් අනතුරුව මේ විදියට පැහැදිලිව පේන විදියට සටහන් වෙලා තියෙනවා සංඛ්‍යා රේඛ. ඇයිස ඒක අනිත් පැත්තට ගියේ සර්? ඇයි x විශාලයි නේ ඍණ 2කට වඩා x විශාලයි. ඍණ 2කට වඩා විශාල කියන්නේ මේ පැත්ත. ඍණ 2කට වඩා කුඩයි කියන්නේ මේ පැත්ත. විශාලයි කියන්නේ මේ පැත්ත. සර් ඔව්. සර් 9 වෙනි ගාන ටිකක් ආයෙ කියලා දෙන්න. 9 වෙනි ගානේ පළවෙනියෙන් මේ පළහැතියන් 3 ඉවත් කරන්න. දෙපැත්තම 3න් වැඩි කරන්න. හරිද? ඊළඟට මේ ඍණ 2 ඉවත් කරන ඉතින් ඍණ 2කින් බෙදන්න. මේ පැත්ත බෙදුවොත් මේ පැත්ත අනිත් පැත්ත ඍණ 2කින් බෙදන්න ඕන. එතකොට මේ අසමානතාවයේ දිශාව මාරු කරන්න. මේ මොහොතේම මාරු කරන්න. එතකොට උත්තරේ එනවා x කුඩයි ඍණ 9. හරිනේ? හරි. දෙකේ තුන්වෙනි කොටස 3x විශාල ඍණ 3 දෙපැත්තම 3x බෙදීම 3 ඍණ 3 බෙදීම 3 ප්‍රශ්නයක් නැහැ ධන ගාණකයකින් බෙදෙන්නේ x විශාල ඍණ 1 ඍණ 2 බිංදුව 1 2 කීපයක් දක්වපුවම ප්‍රමාණවත්. ඒතකොට ඍණ 1 කියන එක විසඳුමට අයිති නැහැ. එතකොට අපි අඳුරු නොකල රවුමක් තමයි එතන දාන්නේ. අඳුරු නොකරපු රවුමක් ආකාරයට දාන අපි අඳුරු කරන්නේ නැතුව.
right දැන් ඊට වඩා විශාල පැත්ත. ඒතකොට ඊට වඩා විශාලයි කියලා කියන්නේ මේ පැත්ත. මෙන්න මේක ලකුණු කරනවා. තේරෙනවද? එතකොට විශාල විතරක් තිබුණා සමාන තිබුණ නැත්නම් අර රවුම අදරු කරපු එකත් ඊළඟට මේකේ පස්වෙනි ගා ඍණ 5යි විශාල ලොකු අංක දෙකේ දෙවෙනි ගානත් පොඩ්ඩක් හදලා පෙන්නන්නකො සර්. ඊළඟට කිනුත් මේක ඉවර කරනවා. යට ඍණ 5 10යට ඍණ 5. දැන් අසමානතාවයේ දිශාව මාරු වෙන්න ඕන. ඍණ සංඛ්‍යාවකින් බෙදෙන එක. එනවා y කුඩායි ඍණ 2. එක බිඳුව ඍණ 1 ඍණ 2 ඍණ 3 y කුඩායි ඍණ 2. එතකොට ඍණ 2 ළඟ අඳුරු කරපු නැති බෝලයක් තියෙන්න ඕන කුඩායි. එතකොට මේ පල්ලෙහා ප්‍රදේශයේ අඳුරලා තියෙනවා. දෙවෙනි ගානේ තියෙන්නේ මම දෙවෙනි ගාන හදන්න කිව්වේ නෑ. y ඍණ 4 ඍණ 1 y ඍණ 4 ධන 4 ඍණ 1 ධන 4 y කුඩායි 3 5 4 3 2 එක බිඳු කියලා ලියුවොත් y කුඩායි 3 කියති. 3 රඟ අඳුරු නොකළ පුරවුමක් තියෙනවා කුඩා ප්‍රදේශයේ පාට වෙන. මේක මම හදන්න දීපු ගානක් නෙවෙයි මේ ලක්ෂිත කියපු ගාන. සිල ගන්න දාන්න. සොතට පයිදාන්න අමතේ? x නේ දාන්න. සාමාන්‍යයෙන් දෙන්නේ x තමයි දෙන්නේ. මේගොල්ලෝ මේ වෙන වෙන අගයන් දාලා තියෙනවා. සාමාන්‍යයෙන් ඒගොල්ලන්ට එන්නේ x එක තමයි එන්නේ. සාමාන්‍ය සුදුසුමත් x එක තමයි. මොකද x රේඛාවනේ ඇඳෙන්නේ x අක්ෂයනේ ඇඳෙන්නේ. වෙනත් අක්ෂයක් ඇඳෙන්නේ නැහැ අපි.
ස්ක්‍රීන් ෂෙයාර් එක පේන්නේ පේන්නේ නැද්ද? පේනවා සර්. right. දැන් පේනවා සර් හරි සර් ලොකු අංක තුන්වෙනි ගානෙත් මොන ගණන් ටික සර් කරන්න කිව්වේ? ඒක සේරම කරන්න කියලා කිව්වා. ඕකේ ඔයගොල්ලෝ අගයන් දාලා බලන්න ඕන ඔක තෘප්ත වෙනවද කියලා. තෘප්ත වෙනවා නම් තමයි ඔයගොල්ලෝ ඉරක් අඳින්න කියලා තියෙන්නේ. තුන්වෙනි ගානේ පළවෙනි කොටස මේ තෘප්ත වෙන කතාව කියලා කියන්නේ මේක. හරිද? පළවෙනි කොටසේ x okay xy අගයන් දෙකම තියෙන x අගය විතරයි පාවිච්චි කරන්න යා. පළවෙනි එකේ x අගය 4යිනේ මේකට 4 දාලා බලන්න. x 4 ආදේශ කරපුවා. මොකද වෙන්නේ? 4 ධන 3 7 විශාලයි 7 කියලා එනවා. මේක සත්‍යද අසත්‍යද? අසත්‍යයි. 7 7ට වඩා 7 7ට සමානයි කියන්න පුළුවන්. 7 7ට වඩා විශාලයි කියලා කියන්න බෑ කොහෙද? සමානයි කියලා එනවා ඔව් සමානයි කියලා එන්න ඕනේ. එහෙනම් සමානක් කඩෙමින් කියන්නේ. මේක අසමානයි කියන්නේ විශාලයි කියලා. කියන්නේ ඒක අගේ වැරදි. එතකොට අර 33 දාලා ලියන්න ඕනද අගය සමාන නොවන නිසා මේ නෑ ප්‍රකාශනය අසත්‍යයි කියලා කියන්නේ. එච්චරයි. බොහොම සරලව කියන්නේ ප්‍රකාශනය අසත්‍යයි. යටින් ඉලක්ක දෙන්නේ කියලා කියන්නේ මොකද උනේ? ඒක ගැලපෙන අගේ දැන් මේක දැන් මම මේ කරන විදිය පෙන්නුවානේ. ඒක කරන විදිය පෙන්නන්න නැත්නම් ඒගොල්ලෝ හරි උත්තරේ ඉරාන්තින්ට කියලා කියන්නේ ඔය එකයි මම හිතන්නේ ගැලපෙන්නේ. අනිත් අගයන් ගැලපෙන්නේ සර් 7 දැම්මොත් හරිනේ x වලට. හා ආනේ හරි. මෙතන x වලට ඒගොල්ලෝ දීලා තියෙන එක ගන්න කියලා. දැන් දාලා බලමුකෝ. 1 ඍණ 3 කුඩායි. එතකොට ඒකේ සර් යටින් ඉරක් අඳින්න දෙයක් නැද්ද සර්? දැන් මේක ලක්ෂිත මේවා තිය ඕගොල්ලන්ට ඕගොල්ලෝ රෆ් වර්ක් එක කරලා තමයි ඒගොල්ලෝ උත්තරේ බලාපොරොත්තු වෙන්නේ. යටින් ඉරක් අඳින එක විතරයි ඔය ගාන ඔහොමම ලියලා. දැන් මම මේක පෙන්නන්නේ ඕගොල්ලන්ට මේක එහෙම වෙන්නේ නැත්තේ ඇයි කියලා. ඇයි ප්‍රකාශන අසත් වෙන්නේ කියලා. මෙතනින් එනවා ඍණ 2 කුඩායි 2. ඍණ 2 විශාලයි ධන 2 කුඩායි. එහෙනම් මේක හරි. ඔය එතකොට ඔයගොල්ලෝ ඒ ගාන ලියලා එමාගේ තෝරා යටින් ඉරක් අඳින්න. එතකොට මේකේ 1,6 කියන එක මේකට තෘප්ත වෙනවා. එතකොට මෙතන ඉරක් අඳින්න. හරිනේ ඔය කතාව ඇත්තනේ. ඔක තෘප්ත වෙනවනේ. දැන් පළවෙනි ප්‍රකාශනය තෘප්ත වෙන්නේ ඒක අසත්‍යයි. දෙවෙනි ප්‍රකාශනය සත්‍යයි. තුන 3x විශාලයි 7 කියලා දීලා තියෙනවා. x ට 2.3 දීලා. ඒතකොට විභාගයට ආවත් ඔය වගේ සත්‍යයි. දැන් ඒගොල්ලෝ බැදගත් ඔය වගේ අර පළවෙනි පේපර් එක කොහොම හල් තිබුණොත් අපි ඔය කෙලින්ම ඒක සත්‍යයි කියලා පෙන්නුම් කරලා ලිව්වනම් ඇතිනේ. ආයි විස්තර කියන්න ඕනේ නැහැ. විස්තර ලියන්න ඕනේ හැම එකම ඒක ඒ අවශ්‍ය දේ විතරක් කරගන්න. දැන් මම මේකේ ගැලපෙන්නේ නැති හැම එකක්ම ඔයගලන්ට පෙන්නනවා මේක ගැලපෙන්නේ නැහැ කියලා. දැන් මේක බලන්න 6.9 විශාලයිලු 7ට වඩා. දැන් යාගේ දාපු ගමන් 2.3 දාපු ගමන් පෙන්නන්නේ අපිට 6.9 7ට වඩා විශාලයි කියලා. ඒක එහෙම එකක් වෙන්න පුළුවන්ද? බෑ නේද? එහෙනම් මේක අපිට කියනවා අසත්‍ය වෙයි. ඉස්සල්ලා ස්කින් එක පොඩ්ඩක් දාන්න. ඒතකොට ඒගොල්ලෝ සමාන කරන්න අගයක් දෙනවද x වලට? ඔව්.
ඒගොල්ලෝ දුන්නේ නැත්නම් අපිට පාවිච්චි කරන්න බැහැ. නැත්නම් අපි අර පෙන්නන්නේ මේ අපි ඒක අර සරකාරේ ගාව මත දැක්කේ. එතකොට ඕගොල්ලෝ උත්තරේ 3න් 8 නේද? නෑ උත්තරයක් දැන්ට හම්බුණා නේ. ඒක උත්තරයක් අපිට හම්බුණා. මේ තියෙන ඔය දෙවෙනි ගාන උත්තරේ හරියනේ. මම හිතන්නේ ඔය දෙවෙනි ගාන විතරයි හරියන්නේ. අනිත්‍යව හරියන්නේ නැහැ එකක්වත්. මම හිතන විදිහට අපි අනිත්‍යව දාලා බලමු. සර් ඔව්. එතකොට සර් අපිට ගානේ කරන්න තියෙන්නේ මේ මුලින් එක ආදේශ කරලා පස්සේ 6 ආදේශ කරලා මේ මොකද්ද හරියක කියලා හොයන එක නේද? නෑ එක ආදේශ කළා 6 ආදේශ කරන්න කොහොමද? 6 කියන්නේ x ගාගේක්ද? ඛණ්ඩාංකයක x ගාගයන් තියෙන එකයි. පළවෙනියෙන් තියෙනාගේ විතරයි x ගාගේ. එතකොට ඒක a යාගේ විතරයි පාවිච්චි කරන්න පුළුවන්. 6 කියලා කියන්නේ y ගාගේ. අනේ මේ නිකන් අර උත්තරේ තෝරලා ඉරක් ගන්න කියලා නිකන්. ඔව් උත්තරේ තෝරලා ඒ උත්තරේට ඉරක් ගන්න. ඔය ලක්ෂ්‍යය තෘප්ත වෙන එකයි ඉර ගහලා තියෙන්නේ. එතකොට 4 අපිට තියෙන ප්‍රකාශනය ඍණ 2x කුඩායි 8 right x වලට ඍණ 5 ආදේශ කරලා බලන්න. ඍණ 2 වැඩි කිරීම ඍණ 5 කුඩායි 8 දැන් එනවා ධන 10 කුඩායි 8 කියලා. 8ට වඩා 10 කුඩායි වෙන අසත්‍ය වේ. මේකේ අවසාන කොටස දැන් පේනවා මේ දෙවෙනි එක විතරයි දැන්ට ගැලපෙන අගයක් ආවේ. අනිත් වගයන් සේරම වැරදි දීලා තියෙන. ඒ කියන්නේ ගැලපෙන්නේ නැහැ නොගැලපෙන අගයන්. x ට 12 දාන්න ඕන. 5 ඍණ 12 5න් 12 කියම ඍණ 7 විශාලයි 6ට වඩා. එහෙනම් ඒකත් අසත්‍ය වේ. අපිට ගැලපෙන අගයන් ආවේ දෙකේ පමණයි. අනිත් අගයන් සියල්ලම නොගැලපේ. ඔය ගැලපේ කියන නොගැලපේ කියන එකේ අදහස මොකද්ද? ඔය දෙවෙනි එකේ තියෙන එක ඔය සංඛ්‍යා රේඛාවට යුක්ත කරන එක නේ සංඛ්‍යා රේඛාව මත දක්වන්න පුළුවන් එක. හැබැයි අනිත් එකක්වත් ඒකේ විසඳුම් වෙන්නේ නැහැ කියලා. එතකොට මේ 4 වෙනි ඒ කියන්නේ 3 4 එතන මේ ඍණ එතන x වලට 3 දැම්මොත් ඒක හරියනවා. x වලට 3ක් දානවා x වලට ඔව් 3 4 එක x වලට 3ක් කියලා කොහෙද තියෙන්නේ? ඍණ 5 දීලා තියෙන්නේ. 3 කියන්නේ y ගියා කියන්නේ ඛණ්ඩාංක වල xy නේ එන්නේ. ඒ ඛණ්ඩාංකනේ දීලා තියෙන්නේ. x වලගේ ඍණ 5යි y වලගේ 3යි. එතකොට x වලගේ පාවිච්චි කරන්න ඕනේ. මොකද මෙතන y යගයක් දීලා නැහැ නේ. x නේ දීලා තියෙන අසමර්ථතාවය. හරි පුතාලා 4 වෙනි ගානයි 5 වෙනි ගානයි සම්පූර්ණ කරගෙන ඉන්න බදා දෙද්දි